දිවයිනේ මේ දිනවල තියෙන්නේ නීතිදිග සුළං ප්‍රවාහයක්. ඒ හේතු කොටගෙන බස්නාහිර, සබරගමු, දකුණු, මධ්‍යම සහ වයඹෝගේ පළාත්වල කඩින් කඩ වැස්තත්යන් නිර්මාණය වෙනවා. සමහර අවස්ථාවල සූර්යාලෝකයක් යන අවස්ථාවක් තියෙනවා. හැබැයි මේ පළාත්වල බස්නාහිරයි, සබරගමුයි, නුවර නුවරඑළිය සහ ගාල්ල මාතර වගේ දිස්ත්‍රික්කවල සාමාන්‍ය මිලිමීටර් 30 50 මට්ටමේ වර්ෂාපතන ලැබීමේ හැකියාවක් තියෙනවා. ඊට අමතරව දිවයින හරහා තියෙන සුළං තත්ත්වයේ වැඩිවීම තවදුරටත් පවතිනවා. මේ තත්ත්වයේ තියෙන්නේ තුරු උතුරු මැද වයඹ ඊට අමතරව මධ්‍යම කඳුකරයේ බටහිර බෑවුම් පැත්ත සහ ත්‍රිකුණාමලයේ දිස්ත්‍රික්කය හා හම්බන්තොට දිස්ත්‍රික්කවල ප්‍රධාන වශයෙන් සුළං හමන්නේ නිති දිශාවෙන්. සුළඟේ ප්‍රවේගය 60 කිලෝමීටර් 40-50 දක්වා ඉහළ යෑමේ තත්ත්වයන් තියෙනවා. මුහුදේ කාලගුණය ගත්තොත් පුත්තලම ඉඳන් කොළඹ හරහා පොතුල් දක්වා වෙරළබඩ තීරයට ඔබෙන් තියෙන මුහුද තීරවලත් සාමාන්‍ය තැනින් තැන වැසි හෝ ගිගුණු සහිත වැස්තත්වයන් නිර්මාණය වෙනවා. සුළං තත්ත්වයේ වේගය වැඩි වෙන්නේ මුහුදු තීරවල ත්‍රිකුණාමලයේ සිට කංකසන්තුරේ හරහා පුත්තලම දක්වාත් හම්බන්තොට සිට පොතුවිල් දක්වාත් සුළං වේගයේ 60 කිලෝමීටර් 50-60 දක්වා ඉහළ යෑමේ තත්ත්වයන් තියෙනවා. හැබැයි සුළඟ ප්‍රධාන වශයෙන් මාමන්නේ නිති දිශාවේ. හයිවෙන් දැන් පස්සේ මේ දිවයිනට බලපාන වර්ෂාපතනයේ සැලකිය යුතු අඩුවීමක් අපි අපේක්ෂා කරනවා.